හරි. ඉතින් අපි කලින් විදිහට කතා කළා කොහොමද අපේ kill count එක හදාගන්නේ කියලා. හරි. ඉතින් මම උඩ දකුණු පැත්තෙන් පේන්නේ අපේ kill count එක. දැන් ටිකක් මේක ඇඩ්වාන්ස් කරගමු. ඒ කියන්නේ අපි හිතමු මුලින්ම එක enemy කෙනෙක් කරවම වැටෙනවා first blood කියලා. අර Call of Duty වල වැටෙන්නේ එක player කෙනෙක් මරුවාම first blood කියලා වැටෙනවා. ඊළඟට අපි හිතමු enemies-ලා 10ක් විතර destroy කරලා පස්සේ marvelous ඒ කියලා message එකක් කරනවා. ඊළඟට ඒ වගේ enemies-ලා ගොඩක් මරන්න තව message වැටෙනවා. එක ලස්සන message. හරි. ඒතර එහෙම හදන්නේ කොහොමද කියලාද බලමු. හරි. මුලින්ම අපි හදා ගන්න ඕනේ අලුත් widget එකක්. ඒක කියන්නේ HUD වලට ගිහිල්ලා right click කරලා user interface ගිහිල්ලා widget blueprint එකේ widget එකක් හදාගන්න. මම මේක දෙන්නම් අපි හිතමු rank message WB කියලා. ඒ කියන්නේ widget blueprint කියන්නේ. මේක open කරලා මේකේ custom size එකට ගිහිල්ලා අපි හිතමු මේකේ width එක 200යි height එක 100 කියලා හිතමුකෝ. එහෙනම් මේකට border එකක් දාගන්න ඕනේ. මේ cancel කියන්නේ canvas එක අයින් කරන්න. දැන් compile කරලා save කරලා අපි ඉස්සෙල්ලාම මේක HUD එකට දාලා බලමු මේක මොන වගේද පේන්නේ කියලා. ඔකට වාගේ HUD එකට ගිහිල්ලා design view එකට ගිහිල්ලා දැන් මෙන්න මෙතන search කරලා බලන්න rank message කියලා. එතන මේක එනවා. මේක වෙන්නේ මැදට මේක දාන්න. ඔතන ගොඩාක් පොඩිනේ. හරි ඒ පොඩි වෙන්න හේතුව මම හිතන්නේ මේ size එක ගොඩාක් පුංචි. අපි මේක දෙමු 500ක් වගේ. මේක 300ක් වගේ. දැන් compile කරලා save කරලා HUD එකේ මේක අයින් කරලා ආපහු දාන්න. තාමත් පුංචිනේ. ඒ කියන්නේ මේකේ size එක defined වෙන්නේ නැහැ හරියට. ඒ කියන්නේ මෙන්න මේ border එක wrap කරන්න size box එකක් තියෙනවා. මේ size box එකේ අපි දෙමු width එක විදිහට 500යි height එක විදිහට 300යි. දැන් compile HUD එකට ගිහිල්ලා මේක අයින් කරලා ආපහු මේක දෙන්න. අන්න දැක්ක. දැන් ලොකු size එකකින් තියෙනවා. දැන් නැත්නම් size එක ලොකුයි වගේ හින්දා අපි size එක මෙතන පොඩි කරගමු. අපි දෙමු මේක 300යි මේක 150යි වගේ. ඒතර උතර හදුණානේ වරේ මෙන්න මෙතන හදන්න ඕනේ. 300යි 150. compile save HUD එකට ගියා මේක අයින් කළා. අන්න දැක්කා. ඉතින් අපි message එක අපි તો message එක display වෙන්න ඕනේ මෙන්න මේ වගේ පැත්තකින් කියලා. පොඩ්ඩක් පැත්තකට බර වෙලා කියලා හිතමුකෝ. තොරන්න කොහමද? ඊළඟ වරේ මෙන්න මෙතන anchor point එක මෙන්න මේ උඩට anchor කරන්න. හරි. ඊළඟ අපිට පුළුවන් ඊළඟට අපි ටික් කරගෙන යන්න. මුලින්ම මම මේකේ brush color එක දෙන්නම්. sorry. 0.2 වගේ. සුදු පාට ප්‍රශ්නයක් නෑ මේක ප්‍රශ්නයක් නෑ. ඊළඟ මේකට අපි දෙමු vertical box එකක්. padding ඔක්කොම 0. ඊළඟට මුලින් text එකක් දෙන්න කලින් අපි size box එකක් දීලා ඉමු. ඒකේ height එක අපි දෙමු 50ක් වගේ. ඊළඟට අපි දෙමු එක text එකක් මොකක් හරි. අපි හිතමු මේ text එක ඇවිල්ලා first key කියලා letter එක හිතමු මුලින්. first key. නැත්නම් first blood.
මැදට කරන්න. 20ක් වගේ දෙමු. regular outline එක දෙකක් වගේ දෙමු. ඔය වගේ වැටෙනවා. හරි ඉස්සෙල්ලා බලමු මේක එහෙම හැදෙන්න කියන්නේ මේ වගේ ඩිස්ප්ලේ වෙන්න ඉස්සෙල්ලා අපි හදාගමුකෝ. ඒතර මුලින්ම ඩිස්ප්ලේ වෙන්න ඕනේ නම් අපි ඉස්සෙල්ලාම මේකේ hardware එකට ගිහිල්ලා මෙන්න මේකේ visibility එක collapse කරලා තියන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක visible කරන්න හදන්න. ඒතර මුලින්ම අපි මේකේ visibility වලට ගිහිල්ලා bind එකක් දෙමු. cast to third person character, get player character, ඊළඟට get is killed enemy, ඊළඟට if ඊළඟට එක enemy කෙනෙක් මරුවට විතරක් මදිනේ නේ. ඊළඟට බලන්න ඕනේ අපි kill count එක. get kill count මුලින්ම first blood කියන්නේ කොහොමත් එක enemy කෙනෙක් මරුවාමනේ. එක enemy කෙනෙක් මරුවාම කොහොමත් මොකද්ද message display වෙන්න ඕනේ. එතකොට අපි හිතමු සමානයි. එතකොට තව if එකක් දාලා kill count එක 1 නම් මෙයා display වෙනවා. visible වෙනවා. හරි. එතකොට is killed an enemy කියන එක false වෙච්ච ගමන් මෙයා මෙයා කොපියක් අරගෙන මෙහෙම false වලට දාලා මෙයා collapse කරන්න ඕන. මොන බලන්න අපේ logic එක cast කළා is killed an enemy ගත්තා if දැම්මා true නම් බලනවා kill count එක 1 නම් visible වුණා නැත්තම් collapse කරලා invisible කරලා දැම්මා. දැන් බලමු play කරලා. මම පටන් ගන්නදී වෙන්නේ නැහැ. මම එක enemy කෙනෙක්ව මරනවා. අන්න දැක්කද first blood කියලා. දැන් තප්පර දෙකෙන් ඒ field එකත් අයින් වෙලා ගියා. දැන් අපි බලමු ඔය වගේ එනිමිස් තුන් දෙනාම මරලා. එක්කෙනෙක් මරුවා first blood කියලා වැටුණා. දෙන්නෙක් මරුවා ඒත් first blood කියලා වැටෙනවානේ. දෙන්නෙක් මරුවත් first blood කියලා වැටෙනවා. ඒතර ඒක අපිට හදන්න පුළුවන් kill count එකයි මුලින්ම ඉස්සෙල්ලාම kill count එක print කරලා දැන් මෙතන kill count එක සමාන දෙකට true. හරි අපි ඉස්සෙල්ලාම අපි කලේ visibility එකට දාගත්තා මේ වගේ functions දෙකක් branches දෙකක්. මේකේ false වලත් අපි ඉස්සෙල්ලා අපි දෙමු මෙන්න මේක කොපියක් අරගෙන මේක false නම් ඒත් display වෙන්නේ නැහැ කියලා. ඒ කියන්නේ collapsed. හරි. එතකොට අපි කලේ get is killed an enemy ඒක true නම් බලනවා kill count එක. kill count එක 1 නම් display වෙනවා. එක නෙමෙයි නම් display වෙන්නේ නැහැ. ඊළඟ enemy කෙනෙක් මරුව නැත්නම් ඒත් display වෙන්නේ නැහැ. collapsed වෙනවා. දැන් බලමු play කරලා. ඔන්න එක enemy කෙනෙක් මරුවා. first blood කියලා වැටුණා. අයින් වුණා. තව enemy කෙනෙක් මරුවා. අන්න killed an enemy කියලා වැටුණා. නමුත් first blood කියන එක වැටෙන්නේ නැහැ. හරි. ඊළඟට අපි හිතමු ඔයගේ දිගින් දිගටම ගියොත් අපි හිතමු එනිමීස්ලා තුන් දිනක් කරවම වැටෙනවා සුපර්බ් කියලා. ඒතකොට ඒක හදන්නේ කොහොමද? ඒක හදන්න නම් අපිට පාවිච්චි කරන්න වෙනවා sequence node එකක්. මේ true කියන එකට type කරන sequence කියලා. මේ කියනවා. ඊට මෙන්න මේ ටිකම copy කරලා paste කරන්න. execution pin එක මෙතනට දාන්න. kill count එක මෙතනට connect කරන්න. අපි තුනක් මරුවාමත් ආපහු display වෙන්න ඕනි කියලා අර. දැන් බලමු play කරලා.
කෙනෙක් මරුවා ඩිස්ප්ලේ වුණා. දෙන්නෙක් මරුවා ඩිස්ප්ලේ වුන්නේ නැහැ. තුන් දෙනෙක් මරුවා ඩිස්ප්ලේ වුන්නේ නැහැනේ. හරි. එහෙනම් මේ එක්සිකියුෂන් පිටින් මෙන්න මෙතනට නෙමෙයි මෙන්න මෙතනට දෙමු. මෙන්න මේ ෆෝල්ස් ලයින් එක. එක්කෙනෙක් මරු එක්කෙනෙක්ට සමාන නැත්තම් බලනවා මෙයා තුනට සමානද කියලා. තුනට සමාන නම් ප්ලේ වුණ විසිබල් වුණා නැත්තම් කොලැප්ස් වුණා. දැන් බලමු ප්ලේ කරලා. First blood. ඩිස්ප්ලේ වුණා. ආවොත් ෆස්ට් බ්ලඩ් කියලා. ඒක තුන් දෙනෙක් මරුවම මෙසේජ් ආව ඩිස්ප්ලේ වෙනවා. එහෙනම් මම මේක අයින් කරලා දාන්න. ඉතින් ඔයගේ දැන් අපිට ඕන තරමක් කිල් කවුන්ට් එකට වගේ එනිමීස්ලා මර මෙසේජ් ඩිස්ප්ලේ කරන්න පුළුවන්. ඊළඟට දැන් අර ෆස්ට් බ්ලඩ් කියන එක දැන් වෙනස් වෙන්න බෑනේ. එක්කෙනෙක් මරුවම ෆස්ට් බ්ලඩ්, තව කෙනෙක් මරුවම සුපර් බේවන්. එහෙනම් මෙන්න මේ ටෙක්ස්ට් එක ක්ලික් කරලා රෑන්ක් මෙසේජ් වල ටෙක්ස්ට් වල sorry මේක නෙමෙයි. ඉතින් අපි යන්න ඕනේ අපේ රෑන්ක් මෙසේජ් WB එකට ගිහිල්ලා ඒකේ ෆස්ට් බ්ලඩ් කියන එක ක්ලික් කරලා ඒකේ ටෙක්ස්ට් වලට බයින්ඩින් එකක් දෙමු. එතන මෙතෙන්දිත් අපි කරන්න අර වගේම වැඩක්. මුලින්ම cast to third person character object එක get player character get kill count ඊළඟ මේක සමානද ඊළඟට if මුලින්ම බලන්න එකට සමානද කියලා එකට සමාන නම් play අපි ටෙක්ස්ට් එක දුන්නේ first blood කියලානේ first blood එන්න අපි හිතමු සමාන නැහැ ඒ කියන්නේ වෙන එකට සමාන වෙන්නේ කියලා හිතමු එතකොට kill count එක copy කරලාම අරගෙන මේකට object එක as third person character දීලා අපි මේ kill count එක 3 නම් display කරන්න ඕනේ full එකේදී අපි හිතමු super kill super question mark උද්දා ආශාදි ලකුණු උද්දා කම්පයිල් කරලා save කළා play කළා එතන කොමරුවා first blood දෙන්න කොමරුවා මොකුත් නැහැ දෙන්න කොමරුවා super blood අසන් display වෙනවා හරි එහෙනම් එහෙම තමයි අපේ basic rank message එක හදාගන්නේ අපි නම් ඊළඟ වීඩියෝ එකේ බලමු මේ rank message එක තව ටිකක් ලස්සන කරගන්න advance කරගන්න වෙන ටිකක් එහෙනම් මගේ channel එක simple epic එක channel එක subscribe කරන්න like කරන්න comment කරන්න share කරන්න එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු සුබ දවසක්